සාදරයෙන් පිළිගන්නවා මගේ ආදරණීය යාළුවෝ හැමෝම ලංකා ගාඩන් YouTube නාලිකාව වෙත ගොඩක් දවසකින් අපි නැවතත් වීඩියෝකින් හම්බෙලා තියෙනවා අද බලමු අපි මෙන්න මේ විදිහේ රන්තැඹිලි පැලයක් කොහොමද සාර්ථකව බඳුන්ගත කරගන්නේ කියලා පියවරෙන් පියවර මොකද ඔයගොල්ලන්ට මතක ඇති මම මීට කලින් ගෙනාවා වීඩියෝ එකක් මෙන්න මේ පැලේ බඳුන්ගත කරන එක සම්බන්ධව දැන් මේ වෙනකොට මේ පැලේ ඊටාම සාර්ථක වෙලා තියෙනවා බලන්න මෙන්න මේ විදිහට පොල් ඉරටු හැදිලා තියෙන්නේ මේ කටුව පොලිෂ් කරලා අපි මේක දැනට නිමාවක් දැක තියෙනවා නමුත් තාම නැවත බඳුන්ගත කිරීමක් කරන්න සුදුසු තත්ත්වයේ තියෙනවා නමුත් ඒක පරණ පෝච්චියම දැනට මම තියාගෙන යනවා දැන් වසර 3ක් වගේ වෙනවා දැන් මේ පැලේට. ඉතින් අපි මේ විදිහට සාර්ථක පැලයක් හදාගන්න උත්සාහ කරමු. පියවරෙන් පියවර බලාගෙන ඉන්න ඕගොල්ලෝ මෙන්න මේ පැලේ කොහොමද අපි කරගන්නේ කියලා. අපි මුලින්ම මේ කටුව මේ ලෙල්ල ඉවත් කරගමු. මුලින්ම දැන් අපි දන්නවා හැම හොඳ ආකාරවම මොකද මේක යකඩ ඉන්නකින් අපිට මේක සුද්ධ කරගන්න පුළුවන්. එහෙම කරන්න එපා කියලා මම ඔයගොල්ලන්ට කියන්නේ මේ මොකද මෙන්න මෙතන මොටියට හානි වෙන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලෝ මෙන්න මේ ආකාරයේ මොන හරි පිළියක් හරි ස්ක්‍රූ නේනක් හරි නැත්නම් නියනක් වගේ මොන හරි ආයුධයක් කරන ප්‍රදේශමකට මෙන්න මේ ආකාරයට ළඟ පොල්ලෙලි වෙන් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පහසු වෙයි පැලේ ආරක්ෂා කරගෙන මුල් ටිකත් ආරක්ෂා කරගෙන ලෙල්ල ඉවත් කරගන්න. මේ සම්බන්ධව මම මීට කලින් ඔයගොල්ලන්ට වීඩියෝ මාර්ගයෙන් දැන් වීඩියෝ එකක් කරන්න තියෙන YouTube නාලිකාවට ඒකෙදි බලන්න පැහැදිලිව මම සඳහන් කරලා තියෙනවා මෙන්න මේක කොහොමද සුද්ධ කරගන්නේ පිළිවෙලකට සුද්ධ කරගෙන පැලේ පරිස්සම් කරගෙන ගන්න කොහොමද කියලා. දැන් මෙන්න මේ පැලේ සුද්ධ කරන්න කලින් මම වතුර භාජනයක දාලා දවස් කිහිපයක් තිබ්බා. එන්නේ ඒ නිසා මේකේ වතුර රැඳෙනවා. ඔයගොල්ලෝ උනත් සුද්ධ කරගන්න කලින් බලන්න මේ විදිහට වතුර භාජනයක දාලා එක දවසක් පොඟව ගන්න මෙන්න මේ නෙල්ල.
බලන්න මේ අලු හැමෝම මෙන්න මේ පැලේ ඉතාම සාර්ථකව ඇවිල්ලා තියෙනවා මෙන්න මේ ආකාරයට ගොබයක්. නමුත් මේකේ එක මුලක්වත් දැනට අලුත් තත්ත්වයේ තියෙන මුල් නෑ. තියෙන ඔක්කොම පැරණි මුල්. මේ වගේ අවස්ථාවක මේ මුල් අයින් කරගන්න එපා. ඔයගොල්ලෝ මේ මුල් ටික බය නැතුව මෙහෙම නවන්න පුළුවන්. අපිට මේක මේ විදිහටම තියාගෙන වතුර භාජනයක මුල් අද්දව ගත්තොත් පහසුයි මේක. මොකද පසේ සිටුව ගන්නවට වඩා අපිට මේ පැලේ වර්ධනය නිරන්තරයෙන් පරීක්ෂා කරලා බලන්න පුළුවන්. වතුර භාජනයක මේ පැලේ ඉදිරියට නඩත්තු කරගත්තොත් මාස 2-3ක් වගේ යනකොට සාර්ථක මුල් කීපයක් අපිට මේ පැලෙන් ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ උනත් පැලයක් හිටවනකොට මෙන්න මේ ආකාරයට මේ ආසන්න විදියකට මොන හරි පැලයක් ඔයගොල්ලන්ට ලැබුණොත් ස්වභාවික හැදිච්ච පැලයක මුල් කැඩිලා තිබුණා. ඔයගොල්ලෝ උනත් උත්සාහ කරන්න පළවෙනි අවස්ථාවේ මේක වතුර භාජනයක හදාගන්න. අපි දැන් මේක පියවරෙන් පියවර මේ පොහොබත් ටික ඉවත් කරගෙන මුල් ටික සුද්ධ කරලා වතුර භාජනයකට මේ පැලේ දාගන්න. රැඳිලා ඉන්න ඉදිරියට මම ඔයගොල්ලෝ කරන දේ බලාගෙන ඉන්න. බලන්න දැන් මම මේක 80ක් විතර සුද්ධ කරගෙන අවසන්. හොඳටම කොහොබත් යනකම් අපි මේක ඉවත් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ පැලේ තියෙන වර්ධනය දිහා බලපුවාම මේ පැලේ පසේ වර්ධනය කරනවට වඩා වතුරේ තියෙන එක හොඳයි කියලා හිතපු නිසා මුල් අද්ද ගන්න අපි මේ පොල් මුඩ කොටස අයින් කරන්න නැතුව ඉතුරු කරනවා. මොකද මෙතන නිතරම තෙත තියෙන්න ඕන නිසා. ඒකෙන්ද මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම මීට කලින් මේ වගේ හම්බ වුණ පැලයක් වතුර මාධ්‍යයක කොහොමද මාස 2ක් විතර වගේ ට්‍රේනින් කරගත්තේ කියලා. ඔයගොල්ලෝ බලන්න මේ පැලේ ඉතාම සාර්ථක විදිහට මුල් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න මෙන්න මේ ආකාරයට ට්‍රේනින් කරගත්ත පැලයක්. මෙන්න මේ විදිහට රෙදි කෑල්ලකින් ඔතන්න ඕනේ. මොකද මේ කට්ට දැන් සුද්ධ කරලා තියෙන නිසා ඔයගොල්ලෝ උනත් පැලේ අවුවේ තියෙනකොට නිරාවරණය වෙනවා අවුවට. එතකොට කට්ට පුපුරන්න පුළුවන්. ඒක නිසා තමයි මේක මෙන්න මේ ආකාරයට රෙදි කෑල්ලකින් ඔතලා ඒ රෙදි කඩත් වතුර භාජනයේ ගෑවෙන විදිහට තමයි තියන්න ඕනේ. මොකද එතකොට රෙදි කඩ දිගේ වතුර ඇවිල්ලා මේ කට්ට නිතරම පැකිලා තියෙනවා. එතකොට පුපුරන්නේ නෑ. පුපුරන එකට විකල්පයක් විදිහට තමයි මම ඔයගොල්ලන්ට ඒ උපදෙස් දුන්නේ. එහෙම නැත්නම් අපිට පුළුවන් වාර්නිෂ් කරලා අවසන් කරන්න. වාර්නිෂ් කරන්න එපා ඔයගොල්ලෝ. මොකද මේ පැලේ තාම ප්‍රාථමික අවධිය තියෙන හින්දා. ඒකෙන්ද ඔයගොල්ලෝ මෙන්න මේ දළු හරියට තව රෙදි කෑල්ලක් අරගෙන මේක යොදා ගන්න. සාර්ථක මුල් තිබුණ නැති නිසා ඔයගොල්ලෝ බලන්න මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට මේ තියෙන්නේ මුල් පරණ මුල් තිබුණ කොටස් ඒවා මම කපලා අයින් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි වතුර භාජනයේ ගෑවෙන්න මෙන්න මේ විදිහට රෙදි කෑල්ලක් එහා පැත්තෙනුත් දිගට මේ පැත්තෙනුත් දිගට තියලා රෙදි කෑලි දෙකක් විතර අපි රන්දනවා. රන්දලා තිබ්බහම නිතරම මෙතන පස්සේ මෙතන තෙත තියෙනවා. තෙත තියෙනකොට මේ රෙදි කෑලි දිග උඩට වතුර ආවහම මේ ගෙඩිය වතුර හින්දා ආරක්ෂා වෙනවා. එතකොට මෙන්න මේ විදිහේ මුල් ටිකක් ඔයගොල්ලන්ට මාස 3ක් උපරිම මාස 3ක් යනකොට ගන්න පුළුවන්. දැන් මේ පැලේ බිම හිටවන්න පුළුවන් තත්ත්වයට ඇවිල්ලා තියෙන තව අලුතෙමුත් වෙනවා මෙන්න මේ විදිහේ මුල් බලන්න. ඊට පස්සේ පුළුවන් අපිට කප්පාදුවක් සිදු කරන්න මෙන්න මේ විදිහේ පියවරෙන් පියවර අතු මෝරලා තියෙන විදිහ බලලා ගහේ අතු අනුව තමයි. මොකද මේ පැලේ අර පැලේට වඩා ටිකක් වැඩිපුර අතු ඇවිල්ලා තිබුණා. ඒ අතු තමයි මෙතන 1 2 3යි. ලොකු අතු 3ක් තිබුණා. ඒ අතු 3ම අයින් කළා තමයි මම මේ ගොබාත්ත මෙතනින් කපලා අයින් කරලා තියෙන්නේ. ඒ අතුත් පියවරෙන් පියවර තමයි අයින් කරන්න ඕනේ. මොකද මේ පැලේට ලොකු ඩැමේජ් එකක් කරන්න බෑ. එතකොට පැලේ බාල වෙන හින්දා. මෙන්න මේ වගේ කොළ පාට වෙනකන් කියලා
ආයෙත් ටිකක් අඩු කරනවා. මේ විදිහට මේ විදිහට කරපුවාම මේ බබේ නිරෝගීව උඩට එනවා. ඔයගොල්ලෝ බලන්න මම මේ පැලේ මේ බඳුන් ගත කරගන්න විදිහ පෙන්නනවා. බලන්න යාළුවනේ අපිට මේ පැලේ වර්ධනයේ හැටියට දැක්කම ඔයගොල්ලෝ උනත් දකින්න ඇති මේ කොලාතු බේරලා නැතුව කොටස් කීපයක් මෙන්න මේ විදිහට උඩට ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය කෙනෙකුට බය නැතුව කරගන්න මෙන්න මේ කොටස් පොඩ්ඩක් අපි පහලට ඉරලා පොඩි සහයෝගයක් දුන්නොත් මෙන්න මේ දළු අතු ටික ඊටාම පහසුවෙන් ඉක්මනින් උඩට ඇදෙනවා. ඒකින්ද මම ඔන්න අද ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒ කොටසත් එක්කම මම මේකට වීඩියෝට ඇතුළත් කරන්න. ඔයගොල්ලෝ බලන්න කොහොමද පරිස්සමට අපි මේ වගේ කොලාතු නැති කොටස් ටික ඉවත් කරගන්න පියවරෙන් පියවර. ඒකට පාවිච්චි කරනවා මම මෙන්න මේ විදිහේ පේපර් කටර් එකක්. මෝහත් පේපර් කටර් එකක් පාවිච්චි කරන්න. ඒක ඔයගොල්ලෝ බලන්න මෙන්න මේ ආකාරයට පහළට කැපුම් යොදා ගන්න ළඟින් ලොකු ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන්න. අපි මේ පැලයට කරන අතු කප්පාදු අවසానයි. මම ඔයගොල්ලන්ට කියන්නේ මෙන්න මෙතනින් එහාට කප්පාදු කරන්න එපා. මේ පැලේ දැන් ඉතාලම අලුත් අවදියේ තියෙන නිසා මෙන්න මේ විදිහේ එක් අතර කැපුම් යොදා ගත්තාම මෙන්න මේ කොටස් ටිකෙන් ටික වේලෙන්න පටන් ගන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් පැලේ වර්ධනය දිහා බලලා මෙයාට උදව්වක් දෙන්න. එතකොට තව සති දෙකකින් විතර ඔයගොල්ලන්ට පුළුවන් මෙහාට පැලේ කොටස් වේලිලා ගියපු කොටස් විතර පේපර් කටර් එක අරගෙන ඒකේ ආධාරයෙන් මෙන්න මේ ආකාරයට සියුම් විදියට කපලා ඉවත් කරන්න. එතකොට මෙන්න මේ අතු ක්‍රමක්‍රමයෙන් උඩට අද්දනවා. ඒත් එක්කම ඕගොල්ලන්ට පුළුවන් මේ අතු බලා ගන්න පුළුවන් මේ අතු ක්‍රමක්‍රමයෙන් වැඩ වෙනවා. එතකොට ඉතාම ලස්සන අලංකාරවත් බොන්සායි පොල් පැලයක් මෙන්න මේ විදිහේ හැඩයක් තියෙන පැලයක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් බලන්න ඔයගොල්ලන්ට තවදුරටත් තොරතුරු ගන්න පුළුවන් මේක කොහොමද නිසියාකාරයෙන් පොලිෂ් කරගන්නේ, කොහොමද බඳුන්ගත කරගන්නේ, කොහොමද පස් මාධ්‍යක හදාගන්න ඕගොල්ලන්ට පැල තියෙනවා නම් ඒවා කොහොමද කරගන්නේ කියලා මම මීට කලින් මගේ ලංකා ගාඩන් YouTube නාලිකාවට වීඩියෝ මුදාහරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් වටිනා උපදෙස් ගොඩක් බලා ගන්න පුළුවන්, දැක ගන්න පුළුවන් මගේ මේ පරණ වීඩියෝ තුලින්. ඉතින් අදට මම මේ ගෙනාවු වීඩියෝ අවසන් කරනවා. ඔයගොල්ලෝ බලන්න ඉන්න මෙන්න මේක අවසානම ක්‍රියාව හැටියට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ පැලේ මුල හරිය මෙන්න මෙහෙම ඔතන්න. මොකද වතුරට සම්බන්ධ කරන්න ඕනේ මේ පොල් පැලේ ඉක්මන් වර්ධනයක් දකින්න නම්. එහෙනම් මෙන්න මේ ආකාරයට කොළ දෙක මේ රදි කෑල්ල දිගාරගෙන වතුර මාධ්‍යෙට මෙන්න මේ ආකාරයට බලන්න යාළුවනේ මම අද ඔයගොල්ලන්ට ගෙනාවේ මෙන්න මේ ආකාරයේ හැඩයක් තියෙන පොල් පැලයක් කොහොමද
සාර්ථකව බඳුන්ගත කරගන්න කියලා. මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් වටින අදහස් ටිකක් මගේ වීඩියෝ තුලින් ලබා ගන්න ඇති කියලා. ඉදිරියටත් මේ වගේ සාර්ථක වීඩියෝ ගේන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මගේ නාලිකාවත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයගොල්ලන්ට වටින තොරතුරු ගොඩක් ගන්න පුළුවන්. ඒත් එක්කම නැවත මම වීඩියෝ ගේන අහන අවස්ථාවක ඔයගොල්ලන්ට ඉතාම ඉක්මනින් වීඩියෝ ළඟටම ගෙන්න ගන්න. මගේ channel එක subscribe කරලා තියාගන්න, bell icon එක click කරලා notification on කරගන්න. මීට කලින් මම විසින් උදාහරණයක් වීඩියෝ බලන්න පහළ description එකේ තියෙනවා මම links ඔක්කොම දාන්නම්. ඔයගොල්ලෝ බලලා ගිහින් අදහසක් ගන්න. ඔයගොල්ලෝ මගේ වීඩියෝට කැමති නම් like කරලා යන්න. බොහොමත්ම ස්තුතියි මගේ නාලිකාවත් එක්ක රැඳිලා සිටියා.